කොහොමද ඉතින් ඔන්න අද දබරත් එක්ක ඔය එකතු වෙලා ඉන්නේ. අද පැණිවරක වලින් ජෑම් එකක් හදන්න යන්න බලමු ඉතින් මොකක්ද එන්නේ කියලා. අපිට මේ ජෑම් එක හදාගන්න ඉතින් ලොකු අමාරුවක්. වර්ණක රසකාරක මුකුත් දාන්න තුම ස්වභාවික රසයට මේ හදන්නේ ඉතින්. ඉතින් මම වරකවල මధుර ටිකම ගලවගෙන අට ටික අයින් කරගෙන තියෙන්නේ දැන් මේ. මුලින්ම මේ ටික හොඳට වෙන්ඩර් කරගෙන ඉන්න ඕනේ ඉතින්. ඉතින් මේ විදිහට හොඳටම පොඩි වෙන්න වෙන්ඩර් කරගන්න ඔයා. දැන් මේ විදිහට චාත්‍යයක් ලිපේ තියලා චාත්‍යයට මේ ටික දාගන්න හදන්නේ. මම මේ විදිහට ඔක්කොම ටික දාගන්නවා. මේකට වැඩි කින්දර දාගන්නත් එපා ඉතින් ඔයා. මේක දාපු ගමන් හොඳට පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ. ඊළඟට මම මේකට සීනි ටිකත් මේ විදිහට දාගන්නවා. සීනි ගද්දි සාමාන්‍ය එකට එක වගේ ගන්න. මම සීනි 250ක් වගේ තමයි මේ ටිකට අරන් තියෙන්නේ. ඒකල මේක හොඳට කලවම් කරගන්න ඕන ඔයා. කැට වෙන්න ඕනේ. දැන් මම මේ විදිහට දෙහි ජූස් ටිකත් එක්ක අහු කරගන්නවා. මම මේකට දෙහි ගෙඩියක තමයි ජූස් අරන් තියෙන්නේ. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. හැම වෙලාවෙම මේක හැඳි ගන්න ඕනේ. නැත්තම් මේක හරියට සෙට් වෙන්නේ නැහැ. ඊගා ලුණු ටිකක් දාගන්නවා. මේක ලුණු වැඩි දාන්න එපා. ලුණු වැඩි අවශ්‍ය වෙන්නේ නැහැ මේකට. දැන් ඉතින් මේ ටික හොඳට කලවම් කරගන්න තියෙන්නේ. හොඳට කලවම් කරගන්න නතර කරන්න නැතුව. හැඳි ගද්දි මෙන්න මේ ගානට වගේ එනකොට පදම ගානට සෙට් වෙලා තියෙන්නේ. එතකොට බා ගන්න. මේ ගානට එන්න මට හරියට පැය භාගයක් ගියා. පැය භාගයට පස්සේ තමයි මේ මම මේ වගේ දීසියකට මේ ටික දාගත්තා. මේක දැන් හොඳට නිමෙන්න තියන්න ඕනේ. ඔයත් ඉතින් මේ ගෙදර අනිවාර්යෙන් හදලා බලන්න රහ කොහොමද කියලා කියන්න හරි. එහෙනම් ඉතින් අපේ පැණිවරක ජෑම් එක හදලා ඉවරයි. එහෙනම් ඉතින් මම අදට ගිහින් එන්න. අනිවාර්යෙන් දබරව subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මම ගිහින් එන්නම්. ඉක්මනටම ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ජය වේවා.